නුඹේ රැස් බලන මම තදින් පස්සේ නෑ. ආදරේට වඩා රස වහ කදුරු. කෙලේ මං නුඹව බලෙන් අල්ලන් ඉන්නේ නෑ. අරන් යන දොරේ අගුළු. ආදරේ වගේ නම් සිංහල උඹට කියවන්න තේරෙන්නේ නෑනේ බැඳි අකුරු. මට දැන් තේරෙන්නේ අපි ගැලපෙන්නේ නෑ. ඔයා තේරුම් ගත එක මට සතුටු. අපරාධේ කාලේ මේ වෙන්නේ නැති දේවල් වෙනුවෙන්නේ මම කැප කළේ. කොහේවත් ප්‍රශ්න ගොඩකට මාව යට කළේ. මීට කලින් කරන්න තිබ්බ දෙයක් මං අද කළේ. මීට වඩා සැපයි ගැටුවා නම් කුරුරක්. මේ සතා එදා බලෙන් හොයන් ගියේ උකුලක්. අද දෙන්නම සතුටින් ඒ කාලේ කිව්වා නම් ඔයා අයියේ මේ මගේ පපුවේ සිදුරක්. එපා වෙනකන් සිංහලේ කිව්වා මේ මගේ විදිහ. මේක වෙනස් කරන්න දැඟලුවා ගොඩක් අය ඔයාට කලින් හිටිය. ඔයාට ඕන විදියට ඉඳි මල මිනිය. මේ සින්දුව ඔයාට දෙන අවසාන ලිපිය. එක මලක් නිසා මිස්සුනා මල් වත්තක්. මං කරුමෙට ඒ මලට කැමති වුණා. මං ආස කරපු ගොඩක් දේවල් කෙටි කාලෙදි මට වහ කදුරු වුණා. යේ උඹේ බලන්න මම තදින් පස්සේ නෑ. ආදරේට වඩා රසයි වහ කදුරු. කෙලේ මං නුඹව බලෙන් අල්ලන් ඉන්නේ නෑ. අරන් යන දොරේ අගුළු. ආදරේ වගේ නම් සිංහල නුඹට කියවන්න තේරෙන්නේ නෑනේ වැඳි අකුරු. මට දැන් තේරෙන්නේ ගැලපෙන්නේ නෑ. ඔයා තේරුම් ගත්ත එක මට සතුටු. මං විශ්වාස කරන්නේ I love. දැන් ගොඩක් දෙන්නේ පව්. ඇබ්බැහි වෙලා පස්සෙන් යන්නේ වගේ අද මං ගව්. ඒ ගැලපෙන්නේ නැත්තම් ගැලපෙන්නේ නෑ මං කාටත් වෙලා ටව්. ඒ කාලේ මම ටව් ෆක් ලව්. ඉන්නකොට රෙස්තා ඇඬුවේ නෑ ඩෝ මම පස්කා. දෙන්න ඕනේ මචං එයාට ඔස්කාර්. ඒ රැඟිලි විතරයි ඇගේ ගැලවෙන්නේ හින්දා ඇගේ මති. දෙවි දොළ රපට බහින මැණික ඔය නැවතු රතේ. ආ ගිනි මත් රහ මූණත් එක්ක මහා මනෝකා යදි මහා මායම් කාරියකින් ඈ මුසාව පවි ඈ බොරු ආදරෙන් මේ මාව තඹන්න නම් කෙලි බෑ. රිංගන හැදුවේ මගේ කණෙන් එක පාරේ මට වැටහුණා දාලා යන්න රඟේ. හෙව්ව මම නිස දැස් ගැන මං ඇගේ ඇස් බලන්නේ මම ගැස් රැස් නුඹේ රැස් බලන්න මම තදි පස්සේ නෑ. ආදරේට වඩා රසයි වහ කදුරු. කෙලේ මං නුඹව බලෙන් අල්ලන් ඉන්නේ නෑ..